වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි රසම රසට පොල් කේක් එකක් හදමු. ගොඩාක් ලේසි මේක හදන්න. අද මම දරලිපේ තමයි පොල් කේක් එක හදන්නේ. ඉතින් මේ කේක් එක හදන්න ගොඩාක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි යන්නේ. ඔන්න ඔයාලට කඩේ කේක් එකක් වගේම රසට මේ කේක් එක හදා ගන්න පුළුවන්. හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම ගොඩාක් රසට අපිට මේ කේක් එක හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසම රස කේක් එක හදන්නේ කොහොමද කියලා. ඔන්න වෙනද වගේම මගේ වීඩියෝස් බලලා මම subscribe කරපු හැමෝටම ගොඩක්ම ස්තුතියි. අලුතෙන් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මගේ වීඩියෝ එකට පල්ලෙන් එන රතු පාට subscribe බටන් එක press කරලා ඒකම bell එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න අපි කේක් එකක් හදන්න කලින් කේක් තැටිය ලෑස්ති කරගෙන ඉන්න ඕනේ. මෙන්න මේ වගේ ඔයිල් පෙපර් එකක් දාගෙන කේක් තැටිය ලෑස්ති කරගන්න. ඉතින් අද මම දර ලිපේ හදන හින්දා මේ කේක් එක ලිපේ තියන්න පුළුවන් විදිහේ භාජනයක් අරගන්න. ඒක ඇතුලෙන් වලන් තියෙන ස්ටෑන්ඩ් එකක් තියාගෙන තමයි අපි කේක් එක බේක් කරන්නේ. ඉතින් මම ඔයාලට ලිපේ හදන කේක් ගොඩක් ගෙනාවා. ඉතින් මේ හැම එකම හදන විදිහට තමයි මේ කේක් එකත් හදාගන්නේ. ඔයාලා මේ වීඩියෝස් බැලුවේ නැත්නම් මගේ මේ වීඩියෝ එකට පල්ලෙන් එන මගේ ෆොටෝ එක ටච් කරලා වීඩියෝස් වලට ගිහිල්ලා ඒවත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වහගන්න පියනේ සිදුරක් තියෙනවා නම් ඒකට පතර කොළ කෑල්ලක් දාලා සිදුර වහගන්න. ඔන්න අපි ඉස්සෙල්ලාම පොල් කේක් එකට අවශ්‍ය කරන පොල් පැණි මිශ්‍රණය හදාගමු. මම අද මේ හැමදේම මනින්න පාවිච්චි කරන්නේ පිරිසි කෝප්ප. ඉතින් අපේ හැම ගෙදරකම පිරිසි කෝප්පයක් තියෙන හින්දා ඒකෙන් මනින්න මම හිතුවා ඒක ගොඩක් ඔයාලට පහසු වෙයි. ඉතින් ඔයාලට සීනි පාන් පිටි ග්‍රෑම් වලින් මැන ගන්නත් පුළුවන්. මෙතන සීනි ග්‍රෑම් 170ක් තියෙනවා. පාන් පිටි ග්‍රෑම් 100ක් තියෙනවා. ඉතින් ඒ විදිහටත් මැනගෙන ඔයාලට හදා ගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම සීනි මේසෙ හැඳි දෙකක් දාලා අපි සීනි කැරමල් කරගමු. ඔන්න සීනි ටික යන්තමින් කළු වීගෙන එනකොට වතුර පිරිසි කප් එකක් එකතු කරගන්න. සීනි ගොඩාක්ම කළු කරගන්න යන්න එපා. එතකොට අපේ කේක් එක තිත්ත රසට එයි. ඒක හින්දා ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වන්න. දැන් ඔයාලා ඉතිරි කරගත්ත සීනි ටිකත් කැරමල් මිශ්‍රණයටම දාලා හොඳට කලවම් කරගන්න. ඔන්න කේක් එකට හොඳ රසක් ඒ වගේම හොඳ සුවඳක් ගන්න ඕනේ. හින්දා එනසල් කරල් 4ක් විතර එකතු කරගන්න. මේක හොඳට කොටල එකතු කරගන්න. ඔයාලට මේ වෙලාවේදී තියෙනවා නම් මාදුරු ටිකකුත් එකතු කරගන්න. ඔන්න අපි පැණි ටික ගොඩ වෙලා උණු කරගන්නේ. පැණි ටික යන්තමින් උණු වීගෙන එනකොට හැන්දට අරගෙන බලන්න අන්තිම බිඳුව නූලක් වගේ චූට්ටක් ඇදෙනවා නම් ඒ ඇදෙන පදමේදී අපි පොල් ටික එකතු කරගෙන හොඳට කලවම් කරගමු. මේක විනාඩි 2ක් විතර ලිපේ තියාගත්තාම ඇති. මෙන්න මේ වගේ පැණි ගතිය තියෙද්දිම ලිපෙන් ඉවත් කරගන්න. ඔයාලගේ පොල් පැණි ටික වේලුනොත් නැවත වතුර ටිකක් එකතු කරගෙන මෙන්න මේ විදිහට පැණි ගතිය තියෙන විදිහට හදාගන්න. එතකොට අපිට කේක් එක ලස්සනට හදාගන්න පුළුවන්. ඔන්න ඔයාලා භාජනයක් අරගෙන පාන් පිටි පිරිසි කෝප්ප එකක් එකතු කරගන්න. මෙතන ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 100ක් තියෙනවා. ඔන්න පාන් පිටි ටිකටම පුරවන්න නැතුව බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරගන්න. බේකින් සෝඩා තේ හැඳි භාගයක්. කෝන් ෆ්ලවර් තේ හැඳි දෙකක් එකතු කරගන්න. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. ඔන්න අපේ පිටි ටික කලවම් කරගන්න අතරේදී පොල් පැණි මිශ්‍රණය හොඳටම නිවිලා තියෙන්න ඕනේ. ඔන්න දැන් මගේ පොල් පැණි මිශ්‍රණය හොඳටම නිවිලා තියෙන්නේ. දැන් මම මෙන්න මේ වගේ භාජනයකට පොල් පැණි ටික දාගන්නවා. ඔන්න දැන් ඔයාලා බිත්තරයක් එකතු කරගන්න. ඔයාලා බිත්තර දාලා කේක් කන්න අකමැති කෙනෙක් නම් බිත්තර නොදා මේක හදාගන්න පුළුවන්. ඉතින් බිත්තර දාගත්තාම හොඳ රසයක් තියෙනවා. ඒ හින්දා මම බිත්තරයක් දාගෙන හොඳට මේක කලවම් කරගන්නවා. ඉතින් බිත්තර දැම්මහම පිළිගඳ වගේ තියෙන හින්දා අපි මේකට වැනිලා එසන්ස් ටිකක් දාගන්නවා. වැනිලා එසන්ස් දාගත්තාම බිත්තර වල තියෙන පිළිගඳ නැති වෙලා හොඳ සුවඳක් එනවා. ඒ වගේම හොඳ රසකුත් එනවා. ඔන්න දැන් අපේ පොල් කේක් එකට රටින්දි ගෙඩි 7ක් විතර එකතු කරගමු. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්දී මුද්දරම් පලන් ටිකකුත් එකතු කරගන්න. මම අද රටින්දි විතරක් එකතු කරගෙන හදන්නේ. රටින්දි දැම්මහමත් කේක් එක ගොඩක් රසයි.
ඉතින් මේකේ ඇට ටික ඉවත් කරගෙන පොත්ත තියෙනවා නම් පොත්තත් ඉවත් කරගෙන එකතු කරගෙන හොඳට කලවම් කරගමු. ඔයාලා වැල්ල එකතු කරගත්තී වැල්ල දෙහි හරි භාගයක් විතර එකතු කරගන්න. අපේ පොල් පැණි මිශ්‍රණය හදාගෙන ලිපෙන් ඉවත් කරගන්නකොටම කේක් එක බේක් කරගන්න හදාගත්තු භාජනය ලිපේ තියාගෙන විනාඩි 15ක් විතර හොඳට රත් කරගන්න. ඔන්න දැන් අපි පාන් පෙට්ටික පොල් පැණි ටිකට එකතු කරගමු. මෙන්න මේ වගේ පෙනේරයක් අරගන්න. දැන් අපි කලින් හදාගත්තු පිටි මිශ්‍රණය පෙනේරයට දාලා හොඳට හලාගමු. දැන් අපි මේ ටික එකම පැත්තකට කලවම් කරගමු. ඔන්න දැන් අපි ලුණු ටිකකුත් එකතු කරගමු. නැවත වරක් හොඳට කලවම් කරගෙන කේක් තැටියට දාගමු. කේක් බැටර් එක තැටියට දාගෙන හැම පැත්තම සමානව හදාගන්න. ඔන්න දැන් මගේ කේක් බැටර් එක හරි. දැන් අපි මේක විනාඩි 20ක් විතර පුච්චගමු. ඔන්න මේ තියෙන්නේ මගේ කේක් එක හොඳට පිච්චිලා තියෙනවා. මේ බලන්න හොඳ ලස්සන පාටට ඇවිත් තියෙනවා. ඉතින් ඔයාලට මේක හොඳට කේක් එක ඇතුළේ තැම්බිලාද බලන්න ටූත් පික් එකක් අරගෙන ඇනලා බලන්නත් පුළුවන්. මේ වගේ අතින් තද කරනකොට හොඳ ඝනකමට වගේ අහු වෙනවා. එතකොට කේක් එක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි කේක් එක නිවෙන්න තියාගමු. ඔන්න මේ වෙලාවේදී කේක් එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. හරිම සුවඳයි. දැන් අපි බලමු කේක් කෑල්ලක් කපලා කොහොමද රස කියලා. ඔන්න මේ බලන්න කේක් කෑල්ල ඇලෙන්නේ නැතිව අපිට කපලා ගන්නත් පුළුවන්. ඉතින් මේ රෙසිපි එකට ඔයාලා හරියටම හදාගන්න. එතකොට මේ වගේ වරදින් නැතුව කේක් එක හදාගන්න පුළුවන්. ඇත්තටම හරිම රසයි. ඉතින් අනිවාර්යෙන් මේ රෙසිපි එකට ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසම රස වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.